ජේසුස් පිහිටයි. සුබ උදෑසනක්. තමන්ගේ ජීවිතේට සතුටක් අනුන්ගේ ජීවිතවල හොයන මිනිස්සු හැමදාම ජීවත් වුණේ දුකෙන් සහ වේදනාවෙන්. ඒත් තමන්ගේ ජීවිතේ වටිනාකම සෙවිය යුත්තේ තමන් තුළින්මයි. මනුෂ්‍යයෙකුට තමන්ගේ ජීවිතයෙන් පරිබාහිරව ජීවිතේට සතුට හොයන්නට බෑ. ඒ සතුට තිබෙන්නේ තමා තුළමයි. තමන් ජීවිතේ දකින ආකාරය, තමන්ගේ ජීවිතේට තමන් විසින්ම වටිනාකමක් දීලා තිබෙන ආකාරය, තමන්ගේ ජීවිතේ අඩුපාඩුකම්, දුර්වලකම් හොඳින් හඳුනාගත්ත මොහොත, ඒ වගේම තමන්ගේ හැකියාවන්, දක්ෂතාවයන් නිවැරදිව අවබෝධ කරගත්ත මොහොත තුළ පමණයි තමන්ට සැබෑ සතුට ජීවිතය අත්දකින්න පුළුවන් වෙන්නේ. ඒ නිසා සතුට තමා තුළම හොයන පුද්ගලයෙක් වන්නට අධිෂ්ඨානයක් ඇති කරගමු. ජේසුස් පිහිටයි.